ඉතින් සුබ දවසක් අපේ චැනල් එකේ වීඩියෝ නරඹන සියලුම දෙනාට. ඉතින් ඔයා මේ දකින්නේ කොළඹ කොටුව මධ්‍යම බස් නැවතුම් පොළ ටිකෙන් ටික නවීකරණ කටයුතු සිදු වෙමින් පවතිනවා. අවුරුදු 60කට විතර පස්සේ. මම වැරදි නම් මේක නිවැරදි කරන්න කමෙන්ට් එකක් දාන්න කොච්චර කාලෙකින්ද කියලා. අවුරුදු 60කට 50කට විතර පස්සේ පූර්ණ නවීකරණ කටයුත්තක් සිද්ධ වෙනවා. මේ කොළඹ කොටුව CTB stand එකේ සම්පූර්ණයෙන්ම මේ වෙනකොට ප්‍රවාහන කටයුතු මෙතන නතර කරලා අලුත් තැනකින් තමයි ගුණසිංහපුර බස් ස්ටෑන්ඩ් එක ළඟින් තමයි මේ CTB bus මේ දවස්වල ගමන් ආරම්භ කරන්නේ. මෙතන සම්පූර්ණයෙන්ම වහලා දාලා තින්නේ. ඉතින් මෙන්න මේ වගේ තමයි නවීකරණය වෙන CTB stand එකේ නවතම තත්ත්වය. ඉදිරියටත් අනිවාර්යයෙන්ම මේක ගැන මම වීඩියෝ අරගෙන එන්නම්. අපේ වීඩියෝ බලන ගොඩක් දෙනෙක් කමෙන්ට් දාලා තිබුණා, ටික දෙනෙක් ඉල්ලලා තිබුණා මේ ගැන වීඩියෝ එකක් කරන්න. ලංකාවේ වගේම පිට රටවල් වල ජීවත් වෙන අය කැමති මෙතන මොකද සිද්ධ වෙන්නේ, මේක කොයි වගේද වෙන්නේ, කොච්චර දුරට මේක සිද්ධ වෙලාද කියලා දැනගන්න. ඉතින් මේ වර්තමාන තත්ත්වය තමයි මේක. වැඩේ හෙමින් හෙමින් සිද්ධ වෙනවා. ඉතින් ජය වේවා. ආයෙත් මේ විදිහේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඉදිරියටත් මේ ගැන වීඩියෝ අරන් එනවා. සියලු දෙනාටම.